වැඩි දැන් නෑ ඔබ වහන්සේගේ උපසම්පදාව කීයද? මේ මං බොහෝ පොඩ්ඩක් තාම 17 වැඩි ඉන්නවා. නෑ වස් 17යි. එහෙ වැඩි ඉන්නවා නේ ඔබ වහන්සේ. නෑ මං හිතුවේ සුඛී දීඝායුෂෝ සම්පත්තිය වහන්සේට අවසර ඕකාස වන්දාමි භන්තේ. මයා කතං පුඤ්ඤං සාමිනා අනුමෝදිතබ්බං. අනුමෝදා. සාමිනා කතං පුඤ්ඤං මයිහං දාතබ්බං. දතා. සාධු සාධු අනුමෝදාමි. ඕකාස ద్వාරත්තේන කතං සබ්බං අච්චයං කන්ත මේ භන්තේ. කමා. සාධු ඕකාස කමාමි භන්තේ. කමා. දුතියම්පි සාධු ඕකාස කමාමි භන්තේ. තතියම්පි සාධු ඕකාස කමාමි භන්තේ. අවසර ගෞරවනීය අනු මහානායක ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට නිදුක් මේ උතුම් ධර්ම දානමේ පින් නිදුක් නිරෝගී සුවපත් භාවයේ දීර්ඝායුෂ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධයට මේ පින් උත්තම ශක්තියක් වේවා. ගෞරවනීය උපාධ්‍යානන් වහන්සේලාට මව් දෙමාපියන්ටත් මේ පින් අයිති වේවා. දීර්ඝායුෂ සැලසේවා. සැනසීම වේවා ඔබ වහන්සේටත් බොහෝම වටිනා සේවාවක් කරන්නේ මේ රටේ භික්ෂුන් වහන්සේලා වශයෙන්. හොඳට ධර්මයේ වෙන වෙන වල්පල් නැතුව පිරිසිදු ධර්මයේ සැබෑ ධර්මයේ සත්‍ය ධර්මයේ එක දිගට තාම වටිනා විදිහට මමත් ටිකක් ශ්‍රවණය කළාද ඔබ වහන්සේට ඒක බොහෝම ශක්‍යතාවයේ තියෙන ඒ වගේම වෙන වෙන වල්පල් ජරා කතන්දර නෙවෙයි බණ තමයි කියන්නේ මිනිසුන්ගේ හිතට තාමත්ම වදින ආකාරය. ඒක නිසා ඔබ වහන්සේ කරන දහම් සේවාව විශිෂ්ටයි. ඔබ වහන්සේට තියෙන හොඳ හඩ පෞරුෂය නිරෝගී සම්පත්තිය ලැබිලා වටිනාම සේවාවක් කරන්න ඔබ වහන්සේට දළදා හාරවි පීඨත් තුනුරුවන්ගේ ආනුභාවයත් දෙවි දේවතාවුන් වහන්සේලාගේ රැකවරණයත් සැලසීවා. සාධු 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 ගෞරවනීය මහානායක ස්වාමීන් වහන්සේටත් නිදුක් නිරෝගී සුවපත් භාවයේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධයට මේ පින් උත්තම ශක්තියක් වේවා. සාධු. අවසරයි නායක ස්වාමීන් වහන්සේ ගොඩාක් පින් ඔබ වහන්සේට. දැන් මේ.